හයි හයි, කොහොමද යාළුවනේ? මම මේ ගොඩක් කාලයකට ඉස්සෙල්ලා 2022 ගත්ත වීඩියෝ එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලටත් පේනවා ඇති. නිකන් ඔය මෙමරි එකේ ආපු එකක් නිසා මං ඔයාලට දාන්න කියලා බැලුවේ. මේ ටෝකියෝ වල තිබ්බ එක්සෑම් එකක්. මගේ වැඩ කරන තැන යාළුවෙකුයි මමයි දෙන්න තමා ගියේ එක්සෑම් එකට. එයා හිටියේ වෙන රූම් එකක, මං හිටියේ තව මේ රූම් එකේ. මගේ හිටිය රූම් එකේ තමයි පොඩි වීඩියෝ එකක් ගත්තා ඔයාලටත් බලන්න කියලා. මේක සිංගල් බෙඩ් එකක් එක්ක තනි එක්කෙනාට ඉන්න පුළුවන් චෙයා එකයි ටේබල් එකයි ටීවී එකක් තියෙනවා. ඊට පස්සේ වොෂ්රූම් එක, බාත් ටබ් එක මේවත් එක්ක ඔක්කොම තියෙනවා, ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ දවසේ තමයි අපිට එක්සෑම් එක තිබ්බේ. එයාටයි මටයි දෙන්නටම යන්න තිබ්බේ. උදෙන් යන්න තියෙන නිසා අපි මේ හොටෙල් එකේ ඉඳලා තමා මේ යන්න දාගත්තේ. හොටෙල් එක, කියන්නේ එක්සෑම් සෙන්ටර් එකට වේලාසනින් උදෙන් යන්න ඕන නිසා මෙහෙ ඉඳලා තමයි ගියේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි බයි.